අයිබුවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත රාත්‍රී පුවත් විකාශයේ සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයේ නවදහනේ පුවත් සිරස් තල වෙත ඔක්තෝබර් උද්දවණය 77.6යි ඕමාන් සහ එක්සත් අරාබි වීසා ලියාපදිංචිය නවති ආශා අත්අඩංගුවට 2019න් පසු දුප්පත්කම ගැන සමීක්ෂණයක් නැහැ සජිත් කියයි සංගණනයක් නැහැ ඒක ඇත්ත සියඹලා පිටිය පිළිගනි නිදහස් වෙළඳ ගිවිසුම් වලට යලි පණ දෙන්න හදන රජය උඩින් අයවැය තරුණීන්ට කියලා යටින් තරුණ මර්ධනය ඉමිතියස්ගෙන් චෝදනා බැසිල්ට පොලිස් ආරක්ෂාව ලබා දීම ගැන පැමිණිල්ලක් බැසිල්ව පිළිගත් පොලිස් කොමිසමේ ලොක්කා ගැන නලින් කියයි අයවැය දෙවනවර කියවීමේ ඡන්ද විමසීම හෙට එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නව මහලේකම් දුහුරය තිලංගට ඉතිහාසයේ පුරාම කරලා තියෙන විකුණපු එක දැන් ඩොලර් බිලියන 3කට විකුණලා කුස්සිය ශක්තිමත් කරන්න හදන රනිල් ගැන අද ටෙලිවැකියෙන් ජාතික රෝහලේ සීටි ස්කෑන් යන්ත්‍ර පහෙන් එකයි වැඩ සමස්ත ලංකා හෙද සංගමේ අනාවරණය ඕමාන් මිනිස් ජාවාරම සම්බන්ධයෙන් අතරංගුවටගත් කාන්තාව ඇප මත මුදා හැර තිබෙනවා ආශා දිසානායක නැමැති මෙම සැකකාරිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද අතරංගුවටගෙන තිබුණා මේ අතර පවතින තත්ත්වයේ හැමේ ඕමානයේ සහ එක්සත් අරාබි එමිරාජ්‍යයට කාණ්ඩ දෙකක් යටතේ වීසා නිකුත් කිරීම නතර කිරීමටයි විදේශ සේවා නියුක්ති කාර්යාංශය පියවරගෙන ඇත්තේ ඕමාන මිනිස් ජාවාරමට සම්බන්ධ තවත් සැකකාරියක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ තැනැත්තන් වෙළඳාම ජාවාරම් විමර්ශන හා සමුද්‍රීය අපරාධ විමර්ශන කොට්ටාසයට පැමිණ බහරවීමෙන් අනතුරුවයි. ආශා දිසානායක නම් මෙම කාන්තාව දඹුල්ල ප්‍රදේශයේ පදිංචිකාරණියක් වනවා. 49 හැවිරිදි ඇය ඕමානයේ සිට මෙරටට පැමිණ ඇත්තේ පසුගිය අගෝස්තු මාසයේදී. ඇය පසුගිය කාලය පුරාම සැඟව සිට ඇත්තේ මෙම ඕමාන මිනිස් ජාවාරම ගැන විමර්ශන කෙරුණු පසුබිමකයි. ඇය දින ගණනාවක්ම පොලිසිය මග හරිමින් සිට තිබෙනවා. ඉන් අනතුරුවයි අද ඇය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බහර වී ඇත්තේ. අත්තරංගුවටගත් අදාළ කාන්තාව අද අධිකරණයට ඉදිරිපත් කළා. සැකකාරිය අධිකරණයට ඉදිරිපත් කරමින් කරුණු දැක්වූ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් කියා සිටියේ සිද්ධියට අදාළ විමර්ශන කටයුතු අවසන් වී නැති හේයින් සැකකාරිය රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි. සැකකාරිය වෙනුවෙන් පෙනී සිටි නීතිඥ නිරෝෂන් සිරිවර්ධන අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් තම සේවාදායකයා ඕමානයේ භාෂා පරිවර්තිකාවක් වශයෙන් පමණක් සේවය කර ඇති බවත් ඇය මෙම අපරාධ කටයුතු වලට සම්බන්ධ වී නැති බවත් කියා සිටියා. මෙම සිද්ධියට සම්බන්ධ ප්‍රධාන පුත්කලින් වසන් කිරීම සඳහා තම සේවාදායිකාව අතරංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කර ඇති බවත් ඔහු චෝදනා කළා. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ කොළඹ අතිරේක මහේස්ත්‍රාත්වරයා අදාළ සැකකාරිය රුපියල් ලක්ෂ 3 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදා හැරීමටයි නියෝග කළේ. අනතුරුව පැමිණිල්ල දෙසැම්බර් මස 15 වනදා කැඳවීමටද නියෝග කෙරුණා. මේ අතර මෙම ජාවාරමට සම්බන්ධයයි සැලකෙන ප්‍රධාන සැකකරු හා තවත් උප සැකකරුවෙකු පසුගියදා අත්අඩංගුවට ගත්තා. ජාවාරමේ ප්‍රධාන සැකකරු අත්අඩංගුවට ගත්තේ කටුනායක ගුවන්තොටුපලේදී. එදිනම පස්වරුවේ උප නියෝජිතයා අත්අඩංගුවටගත් අතර ඔහු අත්අඩංගුවට ගත්තේ අවිස්සාවෙල්ල ප්‍රදේශයේදී. ඕමානයට ගෘහ සේවය සඳහා කාන්තාවන් යවන බව පවසමින් එම කාන්තාවන් විවිධ පුත්කලින්ට අලෙවි කර ඇති බවටයි තොරතුරු ලැබී තිබෙන්නේ. ශ්‍රී ලාංකීය කාන්තාවන් රසක්ම මේ වන විටත් ගණිකා ව්‍යාපාරය සඳහා යොදවා තිබෙනවා. ඇතැම් කාන්තාවන් ඕමානයේදී රුපියල් ලක්ෂ 20ත් 25ත් වැනි මුදලකට අලෙවි කර ඇති බවටද මාධ්‍ය තොරතුරු වාර්තා කළා. ඒ අනුව මෙම මිනිස් ජාවාරම සම්බන්ධයෙන් පුළුල් පරීක්ෂණ ක්‍රියාත්මකයි. එසේම ශ්‍රී ලාංකීය කතුන්ට අවශ්‍ය රැකවරණය නොදී ඔවුන්ට විවිධ අකටයුතුකම් සිදු කළ තානාපති නිලධාරියෙකු පිළිබඳවද තොරතුරු වාර්තා වී තිබෙනවා. ඔහු සම්බන්ධයෙන්ද පරීක්ෂණ ක්‍රියාත්මකයි. මේ අතර එක්සත් අරාබි එමිරාජ්‍යය සහ ඕමානයේ රැකියා කාණ්ඩ දෙකක් සඳහා ශ්‍රමිකින් ලෙස ශ්‍රී ලාංකික කාන්තාවන් යොමු කිරීමේ ලියාපදිංචි කටයුතු තාවකාලිකව අත්හිටුවා තිබෙනවා. විදේශ රැකියා නියුක්ති කාර්යාංශය පවසන්නේ ගෘහ සේවය හා පිරිසිදු කිරීමේ සේවාවන්ට අදාළ ලියාපදිංචි කටයුතු මෙලෙස තාවකාලිකව අත්හිටුවීමට පියවරගෙන ඇති බවයි. අයවැය දෙවනවර කියවීමේ විවාදයේ 6 වන දිනය අදයි. අද පැවති විවාදයේ අතරතුර බැසිල් රාජපක්ෂ පිළිගැනීමට ගිය පොලිස් කොමිසමේ ඉහළ පෙළ පිළිබඳව විපක්ෂයේ ප්‍රශ්න කර සිටියා. මේ අතර සහනාධාර ලැබෙනවාද කපනවාද යන පිළිබඳවත් අද පාර්ලිමේන්තුවේ වාද විවාද ඇති වුණා. හෙට දිනේ අයවැය දෙවනවර කියවීමට අදාළ ඡන්ද විමසීම පැවැත්වීමට නියමිතයි.
තරුණ අපේක්ෂා ඉටු කිරීම ගැන තරුණයෝ ගැන අයවැය ලේඛනයේ ගොඩක් කතා කරලා තියෙනවා. හිස් වචන කතා කිරීමෙන් හෝ සුරංගනා ලෝක මැවීමෙන් අද පරපුර වල්මත් කරන්නට සිටීම මුලාවක්. එම නිසායි කිසි දිනක වීදි නොබැස පිරිස් පාරට බැස්සේ මේ ජනතාවගේ හඬ මර්ධනය කරන්නට ත්‍රස්ත විරෝධී පනත පොලිස් ආඥා පනත කිසිදු ලැජ්ජාවකින් තොරව අවභාවිතා කරමින් සිටිනවා. පොලිස් කොමිසමේ සභාපතිරා චන්ද්‍රා ෆර්නැන්ඩෝ සහ MP පෙරර කෙනෙක් එනා ඊයේ බැසිල් රාජපක්ෂ පිළිගන්න ගුවන්තොටුපළට ගිහිලා තියෙනවා. එතකොට කොහෙද මේ ස්වාමිදීන කොමිසම්? වහාම ඔබතුමා මූලික වෙලා මේ හාදෝදෙන කලෙන් ඇදලා එළියට දාන්න කටයුතු කරන්න. කොමිෂන් සභාව අලුතින්පත් කිරීම සිද්ධ වෙනවා හිතානි. ඔව් ගැටගොඩ මන්තුමා. බැසිල් රාජපක්ෂ මහත්මයා ඊ ආපුින්ද මේකල විරු වැටලා ඉන්නේ. 2019 ඉඳලා මේ රටේ දුප්පත්කම පිළිබඳව ගවේෂණයක් රජය කරලා නැහැ. 2019 පස්සේ අපි දරිද්‍රතාවය පිළිබඳ සංගණනයක් කළා නැහැ. හරි. 2019 ගත්ත සංඛ්‍යාලේඛන අදාළ වර්ෂයට ගලපා ගැනීමේ විද්‍යාත්මක ක්‍රමවේදයක් තියෙනවා. විද්‍යාත්මකව සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව ගණනය කරලා තියෙනවා. උදල් උපදේශක කාරක සභාව මම මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරනකොට කට උත්තර නැහැ. තබ්බීරු වෙලා හිටියේ. රට බංකොලොත් වෙලා තිබෙන මොහොතක අපිට සුපුරුදු රාමු වලට කොටු වෙලා විසඳුම් හොයන්නට බැහැ. එතුමා කිව්වා මේ බොක්ස් එකෙන් පිටතට ගිහිල්ලා වැඩ කරන්න ඕන කියලා. ඒ බොක්ස් එකෙන් එළියට ගිහිල්ලා හදපු අයවැය ලේඛනයක් තමයි මේක. දැන් අපේ රටේ ජනතාවට ඕනි යකායක් එකතු වෙලා හරි යකෙක්ගෙන් වැඩ අරගෙන හරි මේ රට වැටිලා තියෙන මේ ආර්ථික අගාධයෙන් ගොඩනගන්න. කිඩ්නි රෝගියාගේ 5000 2500ක් අඩු කරනවා. අවුරුදු 100ට වැඩි මිනිස්සුයාගේ රුපියල් 5000 2500ක් අඩු කරනවා. ඩිසේබල්ඩ් එක්කෙනාගේ 5000 2500ක් අඩු කරනවා. තුමා කියනවා මේ රුපියල් 5000 ආබාධිත දීමනාව 5000 අඩු කරලා තියෙනවා කියලා. එහෙම නෑ මන්ත්‍රීතුමා. සල්ලි පරක් වීමක් දෙනවා හෙට සල්ලි දෙනවා. බබුනාස බොරු කියන්න එපා. බොරු කියලා මේ සභාව නොව ගෙවන්න එපා. මෙන්න තියෙනවා ඔබතුමාට මං කොලේ වන්නම්. මෙන්න මේ ගිහිල්ලා මේ තුමාට මේක දැනට ගෙවන්න ලබන දීමනාව රුපියල් 5000 දීමට අමතරව ලබන වසරේ ජනවාරි සිට රුපියල් 2500ක අමතර දීමනාව එක්ස්ට්‍රා දීමනාවක් තමයි ලබා දෙන්න යන්නේ. මං දන්නේ මේ ආණ්ඩු පක්ෂේ මන්ත්‍රීවරුන්ට වෙනම අයවැයකුයි අපිට වෙනම අයවැයකුයි කියලා දිනක් දන්නේ. රජයේ පැත්තෙන් වගකීමෙන් ප්‍රකාශ කරනවා කිසිම කප්පාදුවක් අපි සිදු කළත් නැහැ. අපි මේ මාස හතරක් ඒ අමතර දීමනාව කරනවා. මේ රටේ තියෙන උද්දමනයත් එක්ක මේ 5000 පුළුවන් නම් 7500 ගන්න. දැනට ගෙවන 5000ට අමතරව තමයි මේ මුදල දෙන්නේ. එතකොට මෙතුමා හොඳ අවබෝධයෙන් කතා කරලා තියෙනවා. එතුමා දන්නවා මේ 7500 කියන ගහන ගලපලා. ආණ්ඩු පක්ෂය හිතාගෙන ඉන්නවා රනිල් වික්‍රමසිංහ කියන්නේ හොඳ වැඩකාරයෙක්. දැන් ඇවිල්ලා මේ ආර්ථිකය ගොඩ ගනි කියලා. එහෙම තියෙද්දි අපිට ආරංචි ලබන ජනාධිපතිවරණයටත් දැන් ලැහැත් වෙනවා කියලා. පොත්ජන පෙරමුණේ කණ්ඩායමකුත් එකතු කරලා 500 ලකුණෙන් ජනාධිපතිවරණයට ඉල්ලන්න ලැහැත් වෙනවා රනිල් වික්‍රමසිංහ මැතිතුමා. රාජ්‍ය වියදම් කෘතීමව අඩු කරලා පෙන්නපෝ GDP එක කෘතීමව වැඩි කරලා පෙන්නපෝ. අයවැය ලේඛනයක්. බරපතල නොමගෑවීමක් පිහිටක් නැති සරණක් නැති සතුටක් ඇති මුහුණක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා බුදුහාමුදුරුවනේ. මේ වගේ ආර්ථිකයේ කඩාවැටිච්ච අර්බුදකාරී අයවැයකදී ඒ ඉදිරිපත් කරන අයවැයට අප්පුඩියක් බලාපොරොත්තු වෙන්න බෑ ගරු මන්ත්‍රීතුමනි. මේ වගේ ආර්ථික අර්බුදයක් සහ මේ තත්ත්වය නිර්මාණය වීමට මේ අවුරුදු 74ම ටික එක්කව කරන් කරකවාගෙන ඇවිල්ලා මේක ඔළුවට වැටුනේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ඔළුවට. අර තීනවනේ නරක වෙලාවාවට පස්සේ මෝල්ගසු පත්තු වෙනවා. සිස්ටම් චේන්ජ් ගැන කතා කරා මං ඒකට හිස නමනවා මෙරටේ පුරවැසියෙක් කෙනා මම කියනවා සිස්ටම් චේන්ජ් එකක් ඕනේ නිදහස් වෙළඳ ගිවිසුම් සාකච්ඡා නැවත ආරම්භ කිරීම රජයේ අභිලාෂයේ බව ජනාධිපති ලේකම් සමන් ඒකනායක පවසනවා. එය අද පැවති සාකච්ඡාවකදී. මේ අතර බාලදක්ෂ ව්‍යාපාරයේ පුළුල් කිරීම සඳහා අවශ්‍ය සහාය ලබා දෙන බවයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ ප්‍රකාශ කළේ. එය අද ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති වැඩසටහනකට එක් වෙමින්. ශ්‍රී ලංකාවේ ප්‍රධාන බාලදක්ෂ පදවිය සහ අනුශාසක ධුරය ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ විසින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ වෙත නිල වශයෙන් ප්‍රදානය කිරීම අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී සිදු වුණා. 2024 වන විට පළාත් 9 ආවරණය වන පරිදි බාලදක්ෂ ව්‍යාපාරය ව්‍යාප්ත කරමින් එහි සමාජිකත්වයේ ලක්ෂ 2ක් දක්වා වැඩි කිරීමට අවශ්‍ය පූර්ණ සහය ලබා දෙන බවයි මෙහිදී ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ. මේ අතර නිදහස් වෙළඳ කිවිසුම් සාකච්ඡා නැවත ආරම්භ කිරීම පිළිබඳව වෙළඳ මණ්ඩලය සහ කර්මාන්ත උපදේශක කමිටුව දැන්වත් කිරීම සඳහා පසුගියදා මුදල් අමාත්‍යාංශයේ සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ ජනාධිපති ලේකම් සමන් ඒකනායකගේ ප්‍රධානත්වයෙන්. මෙහිදී දකුණු ආසියාවේ සහ නැගෙනහිර ආසියාවේ විශාලතම ආර්ථිකයන් සහ ගෝලීය අගය දාමයන් සමග ශ්‍රී ලංකාව ඒකාබද්ධ කරමින් පසුව එය නැගෙනහිර කලාපය දක්වා දීර්ඝ කර කලාපීය විස්තීර්ණ ආර්ථික හවුල්කාරීත්වය හා සම්බන්ධ වීම ජනාධිපතිවරයාගේ අපේක්ෂාව වී ඇති බවයි එහිදී ජනාධිපති ලේකම්වරයා ප්‍රකාශ කළේ.
එයන්ව සිංගප්පූරුව සමග වන නිදහස් වෙළඳ ගිවිසුම ක්‍රියාත්මක කිරීම සඳහා රාජ්‍ය අවධානය මේ වන විටත් යොමු තිබෙනවා. ආයෝජන වෙළඳ අන්තර් සම්බන්ධතා හරහා භාණ්ඩ හා සේවා වෙළඳාමට ප්‍රතිලාභ ලබා දීම සඳහා ඍජු විදේශ ආයෝජන විශාල ලෙස ආකර්ෂණය කරගත හැකි ඉන්දියාව, චීනය සහ තායිලන්තය සමග නිදහස් වෙළඳ ගිවිසුම් පිළිබඳ සාකච්ඡා නැවත ආරම්භ කිරීමට රාජ්‍ය මේ වන විටත් මූලික පියවරගෙන ඇති බවයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. එනහිට ඇති මෙම සාකච්ඡා නැවත පණ ගැන්වීම සඳහා අමාත්‍ය මණ්ඩලය විසින් දැනටමත් වෙළඳ සාකච්ඡා කමිටුව පත් කර තිබෙනවා. පසුගිය මාසයට සාපේක්ෂව උද්ධමනය තරමක් අඩු වී තිබෙනවා. ජාතික පාරිභෝගික මිල දර්ශකයට අනුව ඔක්තෝබර් මස උද්ධමනය 76.6%. පසුගිය මාසයේ උද්ධමනය දැක්වුණේ 73.7% ලෙසයි. ජාතික පාරිභෝගික මිල දර්ශකයට අනුව සැප්තැම්බර් මාසේ මෙරට උද්ධමනය සටහන්ව තිබුණේ 73.7% ලෙසයි. එය ඔක්තෝබර් මාසයේ අගවන විට 76.6% ලෙස පහත වැටී ඇති බව ජාතික පාරිභෝගික මිල දර්ශකය පවසනවා. එම වාර්තාවන්ට අනුව ආහාරමය කාණ්ඩයේ උද්ධමනය ඔක්තෝබර් මාසයේ 80.9% ලෙස සටහන් වී තිබුණා. ආහාර නොවන කාණ්ඩයේ උද්ධමනය 61.3% ලෙසයි එම වාර්තාවන්ට අනුව දැක්වෙන්නේ. කොළඹ පාරිභෝගික මිල දර්ශකයට අනුව ඔක්තෝබර් මාසයේ සමස්ත උද්ධමනයේ 66% ලෙසයි දැක්වෙන්නේ. කෙසේ වෙතත් ජෝන් හොප්කින්ස් විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ස්ටීව් හැන්කේ පවසන්නේ මෙරට උද්ධමනය 115% ඉක්මවන බවයි. ශ්‍රී ලංකාවේ ජන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව වැරදි දත්ත ඉදිරිපත් කරන බවත් ඒවා පිළිගත නොහැකි බවත් ස්ටීව් හැන්කේ පවසනවා. මෙවන විට සියලු වාර්තා බිඳ දමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. තාම අයවැය විවාදය නේද? මුදල් ඇමති රනිල් ජනාධිපති වෙලා දවසක් හෝ දෙකක් ඇතුළත ලියපු ටෙලිවැකියක විකොනොමික්ස් ගැන කතා කළා. ඇමරිකාවේ රේගන් කියන ජනාධිපතිවරයාගේ ආර්ථික ප්‍රතිපත්තියට කියන්නේ රෙගොනොමික්ස් කියලා. පසුගිය දිනක ඝාතනයට ලක්වුණු ජපානයේ හිටපු අගමැති ෂින්සෝ අබේගේ ආර්ථික න්‍යායට කියන්නේ අබෙනොමික්ස් කියලා නේද? අපේ රටට විධායක ජනාධිපතිවරුන් 8 දෙනයි, අගමැතිලා 17 දෙනයි, මුදල් ඇමතිලා 25 දෙනයි. හැබැයි මේ කාටවත් මේ එයාලගේ නමින් ආර්ථික ක්‍රමයක් නම් කරලා නැහැ. එහෙම ආර්ථික දර්ශනයක් ඇති එකම කෙනා වත්මන් මුදල් ඇමති රනිල්. වත්මන් මුදල් ඇමති ජනපති වූ දවසෙම අපි කිව්වා ඔහුට ඇත්තේ විකුණගෙන කෑමේ පුරුද්ද කියලා. ඒකට අපි නමකුත් දුන්නා විකොනොමික්ස් කියලා. එදා සමහරු අපිට බැන අඬ ගැසුවා, තව ටික කාලයක් දෙන්න ඕනේ, ආපු ගමන් විකොනොමික්ස් කියනවා, මොනවද යා විකුණන්න යන්නේ නේද? එහෙම විකුණන්නේ නෑ ආදී එක එක ජාතියේ අවලාද අහන්ට වුණා. දැන් එහෙම කියපු අයට ඔන්න දැන් දවල් තරු පේන්න පටන් අරන්. ජනාධිපති රනිල් මේ ඊයේ පෙරදා දවසක කොළඹදී කළ මේ විග්‍රහය අහන්නකෝ. I want to tell you in Sinhalese a discussion that took place. They asked me, "ඇයි මේ ආයතන ඔක්කොම විකුණන්නේ? මේ සියල්ලම ලාභ ලබන ආයතනනේ. මේකෙන් රටට විශාල හානියක් වෙනව නේද?" කියලා. So I said, "දැන් මේවා කළා හරි ගියේ නෑනේ. ඇයි මේක විකුණන්නේ? ශ්‍රී ලංකන් ගුවන් සේවයත්, ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයත්, ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ආයතනයත්, හිල්ටන් හෝටලයත්, ඕටර්සේජ් හෝටලයත් විකිණුවාම අපි ඩොලර් වලට විකුණන්නේ. ඩොලර් වලට විකුණාම අද බින්දුවට තියෙන අපේ විදේශ විනිමය සංචිතය ඒ වගේම ඩොලර් බිලියන 3කින්වත් වැඩි වෙනවා. ඩොලර් බිලියන 3කින් වැඩි වුණාම මං කිව්වා ගෙදර කුස්සියට තියෙන මුදල් ශක්තිමත් වෙනවා. අපේ සේවකයන්ගේ විශ්‍රාම වැටුප් අර්ථසාතක අරමුදල දැන් 50%කින් අඩපණ වෙලා තියෙන්නේ, බාල්දි වෙලා තියෙන්නේ. ඒක ආපහු දියුණු වෙනවා. අපි ගන්න පෙන්ෂන් එක ඒ වගේම ශක්තිමත් වෙනවා. ඉතින් අපි මොකද්ද කරන්න ඕනේ? ජනතාව ශක්තිමත් කරනවාද? නැත්තම් ජනතාවේ මුදල් අරගෙන ආපහු අපි ඉන්ෂුරන්ස් සමාගමයි ටෙලිකොම් එකට දානවා. එයා ලංකා එකට දානවාද? ඉතින් මංක මට තියෙන එක මේක මිනිස්සු දිහා බලන්න. ගොඩනැගිලිවත් සමාගම් දිහා නෙවෙයි. පාඩු ලබන ඒවත් එක්ක ලාභ ලබන ආයතනත් විකුණලා දාන්න යනවා. මොනවටද විකුණන්නේ? ඩොලර් වලට. ඒ ඩොලර් ආවහම මේ අපේ කුස්සිය ශක්තිමත් වෙනවලු. අපේ කුස්සිය ශක්තිමත් වෙනවලු. මරු විකොනොමික්ස් න්‍යාය. රටේ ධනය සම්පත් මොකෙකුට හරි ඩොලර් වලට විකුණනවා නම්
ඒ ඩොලර් වලින් නම් ඊට පස්සේ අපි කන්නේ නේද? ඉතින් ඒක ගැන ආයි කුමන කතාවද? දැන් බලමු මේිට පෙර ඇත්තටම අපේ රටේ සම්පත් විකුණලා එහෙම විකුණගෙන කාලා නැද්ද කියලා නේද? අපි විකුණලා දාපු දේවල් ටිකක් විතරක් හොයලා බලමු. මේ අපිට මතක ඒවා හොඳේ ඊට වැඩිය විකුණලා තියෙනවා. මතක ඇති කෙනෙක් හිටියොත් ඒවා ලියලා එවන්න අපට ඉදිරි වැඩසටහනකදී හරි මතක් කරන්නම් නේද? වානේ සංස්ථාව, කැලණි ටයර් සංස්ථාව, පිඟන් සංස්ථාව, උකු කිරි කම්හල, කඩදාසි කම්හල, සිමෙන්ති සංස්ථාව, රෙදිපිලි, ඔය තුල්හිරිය පූගොඩ නේද? ප්‍රීමා පිටි කම්හල. නා ඔය ටයර් සංස්ථාව විකුණනකොට අපි ඉන්දියාවේ බස් රථවලටත් ටයර් හැදුවලු. හරිද? වානේ සංස්ථාව විකුණලා දානකොට බිලියන ගානක යකඩත් එක්ක තමයි දීලා තියෙන්නේ. ප්‍රීමා පිටි කම්හලත් එහෙමයි. හරිද? ඊළඟට තෙල් පිරුම්හල් 110ක්. කොළඹ වරායේ සේම කොළොන්නාව ඇතුළු මේ මර්මස්ථාන 12ක් අපි විකුණලා දැම්මා අපේ ඉන්ධනවලට අදාළව නේද? ලැබුණේ ඩොලර් මිලියන 110යි. හරිද? විකුණන කොටත් ඩොලර් බිලියන ගණක් ඒකින තැන් වටිනවා. ඊළඟට තේ වතු ටික විකුණලා දැම්මා. හරිද? 1964 දී පවුම් 150,000ක් දීලා තමයි ওই ත්‍රිකුණාමල්ල තෙල් ටැංකි ටික අපි සුදු ජාතිකින්ගෙන් බේරගෙන තියෙන්නේ. අරගෙන තියෙන්නේ නේ. ඒක නිකම්ම දීලා දැම්මා. හරිද? දැන් ප්‍රශ්නේ හරි සරලයිනේ. එදා ඉඳලා මේ රටේ සම්පත් කාට හරි විකුණලා තමයි තියෙන්නේ. හරිද? ඩොලර් වලට හරි මොනවට හරි විකුණලා තියෙනවා. ඉතින් එහෙම විකුණලා ගත්ත සල්ලි වලින් මේ රට සංවර්ධනය කළාද? ඈ මේ රට සංවර්ධනය කළාද? මේවා විකුණලා ගන්න ඒ ක්‍රියාදාමයේ ඇතුලේ මේ අද ඉන්න වත්මන් ජනාධිපති අගමැති වෙලා කීපාරක් ඉඳලා තියෙනවද? ඈ ඉතින් එහෙනම් මේ රට සංවර්ධිත රාජ්‍යයක් වෙන්න එපාය. ওই විකුණලා ගත්ත ධනයත් එක්ක නේද? ගත්ත ණයත් එක්ක නේද? ඇත්තම කිව්වොත් මේ විකුණන්න තීරණය කරන තැන ඉඳලම එතනත් වංචාව. හොඳේ මේ විකුණලා දාපු බොහෝ මර්මස්ථාන ඇත්තම ගත්තොත් නියම තක්සේරුවකින් නෙමෙයි මේ තාක්කල් විකුණලා දාලා තියෙන්නේ. ඒ සෑම අවස්ථාවකම ඩීල් කාරීන්ට ජාතික දේපළ විකුණා දැමීමේ කොටස් ගිහින් තියෙනවා. හරිද? දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපති හදන්නේ අපේ කුස්සියේ හිඟය පෙන්නලා ඒක පුරවන්ට කියලා ආයේ සැරයක් ඔය ලාභ ලබන ඒවත් ඩොලර් වලට විකුණලා දාන්න. ඔහුම ඊට පෙර පාර්ලිමේන්තුවේදී කිව්වා එක්තරා විදිහක උපුටා දැක්වීමක් ප්‍රකාශ කරමින් මේ හොරකම නැති කරනවා කියලා කවුරු හරි කියනවා නම් ඒක ප්‍රලාපයක් කියලා නේද? එහෙමනම් දැන් ඉතින් මේ රාජ්‍ය දේපළ මේ ලාභ ලබන දේවල් විකුණලා දමන විටත් ඔය හොරකම ක්‍රියාත්මක වෙන්න පුළුවන් නේද? ඒක නැහැයි කියලා කියන්න බෑනේ දැන් ඉතින්. මොකද හොරකම නැති කරනවා කියන එක ප්‍රලාපයක් නම් ඉතින් ආයි මෙතනදී විතරක් අමුතුවෙන් ක්‍රියාත්මක නොවී තියේවි කියලා මොකද්ද තියෙන විශ්වාසය නේද? ඔව් ඒකනේ. ඊටත් වඩා වැදගත් ප්‍රශ්නේ ඩොලර් බිලියන 3ක් විතරයි අපට ලැබෙන්නේ. හරිද? කියපු ගණන් හිලවල හැටියට 3ක් විතර අපිට ලැබෙයි නේද? කවුද කොහේදද කොහොමද මොනවද මේ ඩොලර් බිලියන 3ක් කියලා තක්සේරු කළේ? ඒකයි වැදගත්. කවුද තක්සේරු කළේ? මෙහෙම මේ තක්සේරු කතා කවුරුත් දැනට දන්නේ නැතුව ඇති. හරිද? ඒක නිසා මේ වෙලාවේ එකක් මතක් කරන්න අවශ්‍යද? ටෙලිවැක්කේ කියන්නේ මෙන්න මේකයි. මේ විදිහට ජාතික සම්පත් ජාතික දේපළ ලාභ ලබන ඒවත් විකුණලා දාලා එහෙම ඩොලර් හොයලා කුස්සිය ශක්තිමත් කරලා මේ රට 20:48 දී සංවර්ධිත රාජ්‍යයක් කරන්න පුළුවන්ද? හොඳයි, එහෙම පුළුවන් නම් ඩොලර් බිලියන 3කට නෙමෙයි 2කට නෙමෙයි 6කට හරි කමක් නැහැ විකුණලා ගන්න පියවර එකින් එක කියන්න. මෙන්න මෙහෙම කරලා මෙහෙම කරලා මෙහෙම කරලා මේ රට සංවර්ධිත රාජ්‍යයක් කරා ගෙනියන පාරට අපිට ගන්න පුළුවන් කියලා සිස්ටම් එක කියන්න. ඒ නිසා අද ටෙලිවැකිය ආරාධනා කරන මේ රටේ ජාතික දේපළ ජාතික සම්පත් විකුණනවා නම් ඒ විකුණන ධනය අරගෙන මොකද කරන්නේ කාටද විකුණන්නේ කියලා ඔව් විවෘතව රටට කියන්න කියලා අද ටෙලිවැකිය ආරාධනා කරනවා සියලුම දේශපාලන පක්ෂවලට මීට පෙළ ගැසෙන්න කියලා. ලාභ ලබන ටෙලිකොම් ආයතනය පාඩු ලබන බව පැවසීම අසත්‍යයක් බව එම ආයතනයේ වෘත්ති සමිති පවසනවා. වජිර අබේවර්ධන මන්ත්‍රීවරයා පසුගියදා මෙවැනි ප්‍රකාශයක් සිදු කළ බවත් ඒකාගේ ඌමනාවට සිදු කළේ ද යන්න පිළිබඳව වෘත්ති සමිති ප්‍රශ්න කරනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී
මේ ටෙලිකොම් ආයතනය කියන්නේ ඉතා ඉහළ වාර්ෂික ලාභයක් ලබන ආයතනයක්. ටෙලිකොම් ආයතනයේ මේ වසරේ පහුගිය 9 මාසය තුල විතරක් රජයට බදු ගෙවීමෙන් පසු ලබාගෙන තියෙන ශුද්ධ ලාභය රුපියල් බිලියන 9000ක් මොනවා. රජයට බදු ලබා දීමෙන් පසුව වජිර අභය වර්ධන කියන මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවේදී කියනවා ටෙලිකොම් කියන්නේ මේ රටේ මහජනතාවට බරක්, මහජනතාවගේ කර උඩ කඩා වැටීමට තියෙන ආයතනයක් මේක කියලා. අපි වජිර අභය වර්ධනට කියනවා මේ කවුද මේ වජිර අභය වර්ධන කියන්නේ? එවන්ගාඩ් දූෂණය, ඒ වගේම දක්ෂින අධිවේගී මාර්ගයේ දූෂණයට චෝදනා ලැබපු දූෂිතයෙක් තමයි වජිර අභය වර්ධන කියන්නේ. ඔවුන්ගේ අරමුණ තමයි රට දියුණු කරන එක නෙමෙයි, ඔවුන්ගේ බලය තහවුරු කර ගැනීම. ඉතින් අපි කියන්න කැමති මින් ඉදිරියට අපි තවදුරටත් අපි ශක්තිමත් විදිහට අපි පහට බහින්න සූදානම්ෙන් ඉන්නවා ටෙලිකොම් සේවක සමග මේක අකුල ගන්නේ නැත්නම්. ඒ වගේම ඊළඟට කියන්න කැමති එදා පාර්ලිමේන්තුවේදී වජිර අභය වර්ධන කියන ජනමතයක් නැති මේ රටේ ජනතාව විසින් කුණු බක්කේට තල්ලු කරපු මේ පුද්ගලයා ටෙලිකොම් ආයතනය පාඩු ලබනවා කියලා. ඔව් පාඩු ලබනවා කියලා කිව්ව ප්‍රකාශයෙන්ම ටෙලිකොම් ආයතනයේ කීර්ති නාමයට හානියක්. පුළුවන් නම් අපි අභියෝග කරන එළිය ඉඳන් කියන්න කියලා. ඉතින් එහෙනම් මේ වජිර අභය වර්ධන කාගේ හෙන්ටයියෝද? මේ රනිල් රාජපක්ෂගේ හෙන්ටයියෝ. රනිල් රාජපක්ෂ කියනවා මෙම ආයතනය විකුණලා මේ ආයතනෙන් කුස්සිය පෝෂණය කර නඩත්තු කරන්න හදනවා කියලා. කුස්සිය විකුණලා නඩත්තු කරනවා නම් මේ වගේ ආයතනයක් පරදුවට තමයි මේ ආයතනයක් විකුණලා අපේ ලංකාව දීපය තුල තියෙන විශේෂ ගණයේ ආයතනයක් වෙන ශ්‍රී ජාතික මාතා කරන ශ්‍රී ලංකා ටෙලිකොම් සේවය සපයන එක කොතනද තියෙන්නේ කියන එක. පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ ඊයේ දින දිවයිනට පැමිණීමෙන් පසු පොලිස් ආරක්ෂාව ලබා දීමට එරෙහිව අද පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබෙනවා. ඒ අල්ලස් හෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවටයි. හිටපු මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ දිවයිනට පැමිණි අවස්ථාවේදී ඔහුට පොලිස් ආරක්ෂාව ලබා දීමට එරෙහිව අද අල්ලස් හෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවට පැමිණිල්ලක් ඉදිරිපත් කෙරුණා. මෙම පැමිණිල්ල ඉදිරිපත් කළේ අල්ලස් දූෂණයේ නාස්තියට එරෙහි පුරවැසි බලයේ සභාපති කමන්ත තුෂාරයි. ඊයේ දිනේදී ලංකාවට එනවා බැසිල් රාජපක්ෂ. ලාංකික පුරවැසියෙක් නෙමේ, විදේශීය පුරවැසියෙක්. ඔහු ලංකාවට කටුනායක ගුවන්තොටු වලින් ඇවිල්ලා ඔහුගේ CX80i 88 දරන කාර් රථයෙන් ඔහුගේද රජයේද කියලා දන්නේ නැති ඒ වුණාට නමුත් ඉදිරිපසින් ශ්‍රී ලංකා පොලිසියේ ට්‍රැෆික් බයිසිකලයක් සහ පිටිපසින් පොලිස් ජීප් රථයක් ප්‍රභු ආරක්ෂාව ලබා දෙනවා. පොලිසිය මහජන බදු මුදලෙන් නඩත්තු වෙන මේ අහිංසක මිනිසුන්ගේ පරිප්පයට ඉඳන් සීනියට ඉඳන් කන එව්වන් ලැබෙන බදු මුදලින් නඩත්තු වෙන පොලිසිය මේ පොලිස්පතිතුමා මේ ලංකාවේ පුරවැසියෙක් නැති සාමාන්‍ය පුද්ගලයෙකුට රටේ ධනය වියදම් කරලා මේම ප්‍රභු ආරක්ෂාව දෙන්න ඌට තියෙන අයිතිය කුමක්ද? ඒ රටට කරන මුදල් නැති වෙලාවේ මුදල් කාබාසිනිය කරන වැඩවලට ජනාධිපතිතුමාත් මේවට වග කියන්න ඕන. බැසිල් රාජපක්ෂ දිවයිනට පැමිණීම සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා දැන් පුත්තලම් බෝරුවෙක් කියනවා ආපහු එනවලු රාජපක්ෂලා ජන්දෙන් එනවලු. ඒක තමයි ලොාවේ. මේ ඇවිල්ලා කරපු හැරි මදයි නේ. දැන් පුදුම වැඩේ කියන්නේ පොලිස් ආරක්ෂාව යටතේ රතු කාපට් වලින් පල් හොරෙක් රටට එනවා. පොලිසිය ට්‍රැෆික් බයික් දාගෙන රතු කාපට් එකෙන් VIP ලෝන්ච් එකෙන් ගෙනල්ලා පල් හොරෙක් අරන් යනවා. කොහෙද දන්නේ මේ අරන් යන්නේ? සුවර එකට එක්ක ජනාධිපති මන්දිරේ රනිල් හම්බ වෙන්න නැත්නම් මහින්ද හම්බ වෙන්න මේ යන්නේ. ඒගොල්ලෝ මේ ආපහු අලුත් නැටුමකට සලු පිළි අඳිනවා. එතුමා ඉතාම ශක්තිමත්ව ඉදිරි දේශපාලන කටයුතු කරනවා. කට්ටියට අමතක වෙලා තියෙන දෙයක් තමයි එතුමාට දේශපාලනය කරන්න පාර්ලිමේන්තුවට එන්න බැරි තත්ත්වයකට පත් කරේ යහපාලන රජය ආපු ගමන් කරේ. ඒගොල්ලෝ නීතියක් ගෙනෑවා, මේ දිත්තපුරවැසි නීතිය ගෙනහැල්ලා බැසිල් රාජපක්ෂ මැතිතුමාට පාර්ලිමේන්තුවට එන්න බැරි තත්ත්වයක් ඇති කරා. දිත්තපුරවැසි භාවය එතුමාට තවදුරටත් කරදරයක් කියලා එතුමා හිතනවා නම් එතුමා අය ඉවත් කරගනි. එතුමා තීරණය කරයි ඉදිරියට කරන්න ඕනේ මොකද්ද කියලා. පොලිසියෙන් එතුමාට ආරක්ෂාව ලබා දෙන්න ඕනේ නැහැ. ඒ අවශ්‍ය ආරක්ෂාව පක්ෂයක් හැටියට අපේ පාක්ෂිකයින් අපි ඉතා දැඩිව ආරක්ෂාව ලබා දෙනවා. අපි එතුමාව දැඩිව ආරක්ෂා කරනවා. රටක් දාලා ගිහිල්ලා දැන් එකම්ම හරියට ඉන්නවා අර ගලේ පහරපු බල්ලෙක් වගේ. රාජපස්ලගේ මස් කටුලේව කන කීප දෙනෙක් ගිහිල්ලා ඔතන පාවාඩ දාලා රතුපලස් වලින් එළියට ගන්න හැදුවට මතක තියාගන්න මේ රටේ ජනතාව කිසිලෙසකින්වත් රාජපක්ෂලා ඉන්න ආණ්ඩුවක් පිහිටවන්න කොහොමටවත් කටයුතු කරන්නේ නැහැ. සිය රට එතුමගේ ඇමරිකා එක්සත් ජනපදයේ ඇවිල්ලා බලන්න කියන්නේ මොකද කරන්න පුළුවන් කියලා බිම්බන්න මේ ජනතාව ඉන්නේ කොතනද, ජනතාව මෙහෙවන්න පුළුවන් කොතෙන්ටද? මොකද ජනතාව රවට්ටන්න කාටත් පින් ඉදිරියට නොහැකි කියන එක සියලු දේශපාලඥයන් තේරුම් ගත යුතුයි.
අපි විශ්වාස කරනවා මේ වෙලේ බැසිල් රාජපක්ෂ නැවත රටට ආපු වෙලාවේ කොන්දක් තියෙනවා නම් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කුදලගෙන ගිහලා මේ ආර්ථික රට විනාශ කර පිළිබඳව කූඩු කරන්නට අපි දැක්කේ නැහැ හැම කූඩු කරනවා අයිතික රටේ ගමේ කතාවක් තියෙන අර කපුටගේ බඩගින්න නැති වෙන්න නම් පහන්තිර හතක් කවන්න ඕනේ කියලා. හැබැයි බැසිල් රාජපක්ෂ කියන කපුටට මේ රට කොච්චර කාලා විනාශ කරවත් දැනෙන්නේ නැති බව අපට තේරෙනවා. මේ කපුටත් එක්ක එකතුලා මේ රට විනාශ කරන කපුටව නැවත මේ ලංකාවට ගේන්න කටයුතු කරපු වර්තමාන පාලනය මේ රටින් අතුගාලා දාන්න අවශ්‍ය වැඩපිළිවෙල හදන්න ඕනේ. බැසිල් රාජපක්ෂට මොකෝ තීනවද මොකක් හරි තෙලක් බෙදන්න පුළුවන්ද මේ රටේ මිනිස්සු ආකර්ෂණී කරගන්න? ඔච්චර බය වෙන්න? බය වෙන්න එපා. දැන් ඕගොල්ලෝ කියන විදියට නම් බැසිල් රාජපක්ෂ එහෙම් පිටින්ම අවලංගු කාසියක් වෙලා වගේ දැන් මේ කියන විදියට මේ රටට මේ පාවෙච්ච කෙනෙක් බවට නේ එතුමාව හංවඩු ගහන්න හදන. බැසිල් රාජපක්ෂ මැතිතුමා ගැන ඒ චෝදනා කරන අයට අපි කියනවා ගෞරවනීය මහා සංඝරත්නයට දානේ නිනමන්න හදනකොට gedara ඒ කෑව ටික හොඳට හදනවා. හොඳට හදලා යම් විදියකින් ගෞරවනීය මහා සංඝරත්නයේ වැඩම කරේ නැති වුණොත් කරන්න තියෙන්නේ gedara අයට ඒ කෑම ටික කන එක තමයි. ඒ නිසා අපි කියනවා ඔය කියන දේවල් ඔක්කොම ටික අපි බාරගන්නෙත් නැහැ. බැසිල් රාජපක්ෂ බාරගන්නෙත් නැහැ. ඒ ටික අර හදාගත්තු කෑම ටික හාමුදුරු ආවේ නැතුව වැළඳුවේ නැහැ වගේ gedara කට්ටියත් එක්ක ඔක්කොම හොඳට කන. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නව මහලේකම්වරයා ලෙස හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී තිලංක සුමිතිපාල පත් කර තිබෙනවා. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නව මහලේකම්වරයා ලෙස ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපති හිටපු රාජ්‍යමාත්‍ය තිලංක සුමිතිපාල පත් කර තිබෙනවා. අද දින කොළඹ පිහිටි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති පක්ෂයේ මධ්‍යම කාරක සභා රැස්වීමේදී පක්ෂ සභාපති මෛත්‍රීපාල සිරිසේනගේ යෝජනාවක් මත මධ්‍යම කාරක සභාවේ ඒකමතික තීරණය අනුව එක්සත් ජනතා නිදහස් සන්ධාන නව මහලේකම්වරයා ලෙස තිලංක සුමිතිපාල පත් කර තිබෙනවා. ඊට අදාළ පත්වීම් ලිපිය හිටපු ජනාධිපති පක්ෂ සභාපති මෛත්‍රීපාල සිරිසේන අතින් අද දින ඔහු ලබා ගත්තා. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ සියලුම පක්ෂවල එකමුතුවෙන් සහ නව ජවයකින් යුතුව ජයග්‍රාහී අලුත් ගමනක් ගෙන යාමේ වගකීම සහ අභියෝග බාර දෙමින් තිලංක සුමිතිපාලට මෙම තනතුර පිරිනැමූ බවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපතිවරයා පැවසුවේ. 2009 වසරේදී එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් බස්නාහිර පළාත් සභාවට තේරීපත් වූ තිලංක සුමිතිපාල 2010 වසරේදී කොළඹ දිස්ත්‍රික්කෙන් පාර්ලිමේන්තුවට තේරීපත් වුණා. 2015 වසරේදී නිපුණතා සංවර්ධන හා වෘත්තීය පුහුණු නියෝජ්‍ය අමාත්‍ය ධුරයෙන් පිදුම් ලැබූ ඔහු 2015 වසරේදී නියෝජ්‍ය කතානායක ධුරයට තේරීපත් වුණා. 2019 වසරේදී තාක්ෂණ හා නවෝත්පාදන රාජ්‍ය අමාත්‍ය ධුරයේද ඔහු කටයුතු කරනු ලැබුවා. ලෝක ධීවර දිනය අදයි. ධීවරින්ගේ ගැටළු වෙනුවෙන් අද මන්ත්‍රී දිලීප් වේදාරච්චි පාර්ලිමේන්තුවේ හඬ අවදි කළා. ඒ අයවැය විවාදය තුළ පාර්ලිමේන්තු සභාගර්භය තුළ බිම ඉඳගනිමින් එහිදී ඇති වුණේ උණුසුම්කාරී තත්ත්වයක්. ලෝක ධීවර දිනය අදට යෙදී තිබෙනවා. අපේ රට වටකරන්ම තියෙන්නේ මහ මුහුද. මේ මුහුදු රළපරළ අතර ජීවිතයේ සොයන ධීවරින් දහස් ගණනින් අපේ රටේ ඉන්නවා. ඔවුන් දින ගණන් සති ගණන් මහ මුහුද මත දුක් විඳින්නේ තමන්ගේ අමු දරුවන්ගේ බඩගින්න නිවන්නයි. උත්සව වැඩසටහන් මොනතරම් තිබුණත් අපේ රටේ ධීවරින් තවමත් ගෙවන්නේ ඉතාම සෝචනීය දිවි පෙවතක්. ධීවර කර්මාන්තයට අවශ්‍ය පහසුකම් ලබා නොදීම, ජීවිත ආරක්ෂණ වැඩපිළිවෙලක් නිසි ලෙස ක්‍රියාත්මක නොකිරීම, ධීවරින්ට හා ධීවර පවුල්වලට නිසි සුබ සහදන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක නොවීම ඉන් ප්‍රධානයි. මේ දිනවල විශේෂයෙන්ම ඉන්ධන අර්බුදය හා ධීවර ආම්පන්න උපකරණ හිඟය ධීවරින්ගේ රැකියාවට මරු පහරක් එල්ල කර අවසන්. ඒ අතරේ අපේ ධීවරින්ට ඉන්දිය ධීවරින්ගෙනුත් තර්ජන එල්ල වෙමින් තිබෙනවා. ඉන්දිය ධීවරින් අනවසරෙන් උතුරු මුහුදු තීරයට නිරන්තරයෙන් කඩා වදිනවා. මේ අතර ඉන්දිය ධීවරින් පේතුරුතුඩුව මුහුදු තීරයට ඇතුළු වී තම දැල් ආම්පන්න විනාශ කොට ගිය බව ධීවරින් පවසනවා. ඉන්දිය ට්‍රෝල යාත්‍රා 50කට ආසන්න ප්‍රමාණයක් ඇතුළු වී තම දැල් විනාශ කර ඇති බවයි ධීවරින් පවසන්නේ. මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රී දිලීප් වේදාරච්චි අද අයවැය විවාදයේදී සභාව මැදට පැමිණ උපවාසයක් ආරම්භ කළා. ඒ ධීවරින්ට සහන ඉල්ලමින් එහිදී සභාව තුළ ඇති වූයේ උණුසුම් තත්ත්වයක්. ධීවර ජනතාව තමයි රටට මාළු උත්පාදනය කරන ධීවර ජනතාව. මේ ධීවර ජනතාවගේ මත්ස්‍යයන් පිටරටින් ගෙන්වීම වහාම නතර කරන්න දැන් බෝට්ටු 70%ක් ගැට ගහලා තියෙන මේ හොරකම මේ වංචාව වහාම නතර කරන්න ලොකු කොම්පැනි කාර්යෝ 5 දෙනෙකුට අම්මතිවරුගේ අයියගේ පුතෙකුට දීලා තියෙනවා. හොර රාශිය ගෙන්නනවා. මේ සමන් මාළු කන්ටේනර් 30 ගණන් දැන් එනවා දාසපහතියකින් ලංකාවට. ඒ පැත්තේ අම්මතිවරු තමයි. ජාතික ධීවර දිනේ අද ධීවරේ අනාථයි. ලංකාවේ ජනගහනය 2.25 කෝටි. 8 පංගුවක් අද ධීවරේ
ඔය ඉන්නේ විදේශීය නැව් ගණන් ආව මුළු රටවටම වට කරගෙන මාළු ටික හොරාට අරන් යනවා උතුරු නැගෙනහිර මාළු ටික මංගොල්ල කන ඩග්ලස් දේවානන්දම තුමාට පරිස්සම් කරගන්න බෑ කොහමද දකුණේ මූද පරිස්සම් කරන්නේ ජනාධිපතිතුමනි ඔබතුමා හොරුත් එක්ක හිටගෙන හොරුත් එක්ක වැඩ කරනකොට මේ දේ ඔබට සිද්ධ වෙනවා ඒ නිසා මම අදම රටේ ධීවර ජනතාව වෙනුවෙන් මම පාර්ලිමේන්තුව වරනකම් මේ සභාවේ උපවාසයක් කරනවා කියන එක මම මේ අවස්ථාවේදී මම ප්‍රකාශ කරනවා සභාපතිතුමනි දැන් මේ මන්ත්‍රීතුමා මෙතන වාඩිලා ඉන්නකොට හරියට වාඩිලයින්ට කියන්නේ පෙනේ නැත්තම් එතුමා අමුයෙන් මාළු Honorable member, please take a seat. Honorable member, the issue has been raised. Please take a seat and allow the parliament to continue. Honorable member, we will inform the issue you have raised to the honorable president, the honorable minister. Please take a seat. Thank you. Honorable Akhil Sadia, 11:48. අපේ රටේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ගැටලුවක් නැහැ කියලයි වගකිව යුතු නිලධාරීන් නිතර පවසන්නේ. එහෙම හෙද්දී ජාතික රෝහලේ CT ස්කෑන් යන්ත්‍ර පහෙන් ක්‍රියාත්මක වන්නේ එක් යන්ත්‍රයක් පමණක් බව සමස්ත ලංකා හෙද සංගමයේ පවසනවා. මෙවෙති අපේ රටේ සෞඛ්‍ය ක්ෂේත්‍රය මරණ මංචකයේ අභියසයි තියෙන්නේ. වගකිව්වන්ට අනුව නම් රටේ සෞඛ්‍ය ගැටලුවක් නැහැ. නමුත් උණට කැස්සට බොන පැරසිටමෝල් පෙත්තක් දැන් හොයාගන්න හරි අමාරුයි. සෞඛ්‍ය පද්ධතියම මේ වෙද්දි බිඳුවටම වැටිලා. කොළඹ ජාතික රෝහලේ CT ස්කෑන් යන්ත්‍ර පහෙන් හතරක්ම මේ වන විට ක්‍රියාව විරහිත වී තිබෙන බව අපට වාර්තා වුණා. ලංකා හෙද සංගමයේ සභාපති SB මැදිවත්ත පැවසුවේ ඇමිලිපිටිය රෝහලෙත් ශල්‍යාගාර දෙකක වායු සමීකරණ යන්ත්‍ර ක්‍රියාව විරහිත වී ඇති බව මේ වන විට රට පුරා සෞඛ්‍ය පද්ධතිය ඉතාමත් බරපතල ව්‍යසනයකට මුහුණ පාමින් තිබෙනවා. ජාතික රෝහල් තුල තිබෙන CT යන්ත්‍ර සියල්ලම අක්‍රිය වෙලා තිබෙන්නේ. එක CT මැෂින් එකක් පමණයි මේ වනකොට වැඩ කරන්නේ. වැඩ කරන CT මැෂින් එකෙන් CT පරීක්ෂණ කර ගැනීම සඳහා රෝගීන් අති විශාල ප්‍රමාණයක් පොරොත්තු ලේඛනවල බලාන ඉන්න සිද්ධ වෙලා තිබෙනවා. හදිසි ප්‍රතිකාර සඳහා පැමිණෙන හදිසි අනතුරු වලට ලක් කළ යන රෝගීන්ගේ CT පරීක්ෂණ කර ගැනීම ඉතාමත්ම ගැටළු සහගත තත්ත්වයකට පත් වෙලා තිබෙනවා. මොකද හදිසි අනතුරු අංශය තුල තිබුණ CT මැෂින් එක මේ වන විට සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙලා ඒක කණ්ඩමින්දාන තත්ත්වයට පත් වෙලා තිබුණා. බිලිපිටිය මූලික රෝහලේ පසුගිය කාලයේ මුළුල්ලේම ප්‍රධාන ශල්‍යාගාරයේ ශල්‍ය කාමර දෙකක වායු සමීකරණ පද්ධතිය අක්‍රිය වෙලා තිබුණා. මේ වන විට ඇඹිලිපිටිය රෝහලේ ශල්‍යාගාර සියල්ලම පහයි අක්‍රිය වෙලා තිබෙනවා. මේ වන විට රෝහල් පද්ධතිය තුළම රාෂ්ට්‍ර දැඩි හිගයක් ඇති වෙලා තිබෙනවා. මේ සම්බන්ධයෙන් අවදියෙන් ඉන්න පිරිස් වලින් ඉල්ලා සිටින්නේ මේ ඇතුළෙමින් තිබෙන ව්‍යසනකාරී තත්ත්වය නිවැරදි කරන්න ඉතාම කඩිනමින් මැදිහත් වෙන්න එසේ නොවුනොත් අහිංසක රෝගීන් රෝහල් තුල එහෙම නැත්නම් මහා මගමිය යන තත්ත්වයක් ඉදිරියේදී ඇති වෙනවා කියන අනතුරු හැඟවීම අපි මේ වෙලාවේ ලබා දෙනවා. මේ අතර ඔහු වැඩිදුරටත් පැවසුවේ ජාතික රෝහලේ හදිස්සි අනතුරු අංශයේ CT ස්කෑන් යන්ත්‍රය නැවත සකස් කළ නොහැකි ආකාරයට අබලන් වී ඇති බවයි. මේ හේතුවෙන් ඇතැම් අවස්ථාවල රෝගීන්ට අදාළ පරීක්ෂණ මුදල් ලබා දී පෞද්ගලික අංශයෙන් පවා සිදු කර ගැනීමට සිදුවන බවයි හෙද සංගමයේ සභාපතිවරයා පැවසුවේ. මේ නිසාම රෝගීන් වෙනත් රෝහල්වලට මාරු කර යැවීමට පවා සිදුවන බවයි ඔහු වැඩිදුරටත් පවසා සිටියේ. රාත්‍රී පුවත් විකාශය අවසන්. ඔබට මෙතැන් සිට ටර්නින් පොයින්ට් වැඩසටහන සමගින් එක්විය හැකි සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.